Hi guys, ඔන්න ඉතින් අද අපි සුවිශේෂී ස්ථානයකට අවිල්ලා ඉන්නවා ඩුබායි වල ලංකාවේ කෙනෙක් කරන පළවෙනි ඔප්ටිකල් ෂොප් එක. ඔන්න ඉතින් අපිටත් ආඩම්බරයක්. අපි ඇතුළට ගිහිල්ලා බලමු. ඔන්න ඉන්නවා ඉතින් අපේ ලංකාවේ ඔප්ටිකල් ෂෝරූම් එකේ පාර්ට්නර්ස්ලා කට්ටිය. ඉතින් අපි ඒ අයගෙන් අහලා බලමු විස්තර මෙතන කොහොමද වැඩපිළිවෙල වෙන්නේ කියලා. ඉතින් ඇත්තටම අපිට ඊයේ ඕපනින් එක තිබ්බ අපිට ආරාධනාවක් හම්බුණා. ඉතින් මට තිබ්බ වැඩ කටයුත්තෙත් එක්ක ඉතින් මට එන්න බැරි වුණා. ඇත්තටම බොහොම ස්තුතියි අපිට ආරාධනා කරාට මෙතනට. අපිටත් ලොකු සතුටක් මේ වගේ දෙයකට ආරාධනා කරපු ගැන. මොකද ලංකාවේ පළවෙනි ඔප්ටිකල් ෂෝරූම් එක ඩුබායි වල ඕපන් කරපු අපිට පට්ටම සතුටක් තියෙන්නේ. අපි ඉතින් ඒ අයගෙම විස්තර අහලා බලමු මෙතන කොහොමද වැඩපිළිවෙල වෙන්නේ කියලා. ඉතින් අපි අය කියමු මේ දැන් කොහොමද ඩුබායි වල ඕගොල්ලෝ පාර්ට්නර්ස්ලා උනේ අපිටත් සතුටුයි අපිත් කැමති ඕගොල්ලන්ගෙන් දැනගන්න. ඉතින් ඒ විස්තර ටික චුට්ටක් කියමු අපි. මම කසුන් බෝගාවත්ත. ඇත්තටම මේ මගේ යාළුවෙක්ගේ මාර්ගෙන් තමයි අපි ඉස්සෙල්ලාම හමු වුණේ ඩුබායි එකේ. අපේ අසංග මල්ලේ චන්නයියයි. ඉතින් අපිට අපි ඉස්සල්ලාම මේගොල්ලන් කන්සෙප්ට් එක මට කිව්වා ලංකාවේ මේගොල්ලන් ඔප්ටිකල් ෂෝරූම් 15ක් විතර තියෙනවා මේගොල්ලන්ට. ඉතින් සමරසිංහ ඔප්ටික්ස් ඇන්ඩ් වියනා විෂන්. ඉතින් මේගොල්ලන්ගේ කන්සෙප්ට් එක ඩුබායි වලට ගේන්න අන්තර්ජාතික මට්ටමේ ගේන්න මොනවත් තිබ්බා. ඉතින් මේගොල්ලන්ට ඕනේ අපේ ශ්‍රී ලාංකික ප්‍රජාවට යම්කිසි සේවයක් මේ හරහා දෙන්න පුළුවන් නම් ඩුබායි වලට ඇවිල්ලා ඒක තමයි ඉස්සල්ලාම අපේ පරමාර්ථය වුණේ. ඉතින් මොකද ශ්‍රී ලාංකීය තැනක් නෑ ඩුබායි එකේ ඔප්ටිකල් එක ගන්න. අපේ තියෙන ප්‍රධාන දේ නිකන් සන්ග්ලාස් කඩයක් දාන එක නෙමෙයි. ඉතින් අපේ පරමාර්ථය උනේ අපේ ශ්‍රී ලාංකීය කට්ටියට ඇස් පරීක්ෂාවක් කරගන්න තැනක් ඇත්තටම නෑ. ගොඩක් කට්ටියට කතා බහ කරන්න තේරෙන්නේ නෑ. ලොකු මුදලක් වියදම් වෙනවා. ඉතින් පොඩි රස්සා කරන ගොඩක් කට්ටිය ඉන්නවා. ඉතින් ඒගොල්ලන්ට මේක ඇත්තටම කියනවා නම් ලොකු වාසියක් වුණා මේ අපේ ඔප්ටිකල් ෂෝරූම් එක Eyefinity. ඉතින් අපි මේ concept එක තමයි මේ ඩුබායි එකට ගෙනාවේ ඉස්සෙල්ලාම. ඉතින් අපේ අසංගයි, චන්නයි, චානකයියි එකතු වෙලා ලංකාවේ ඒගොල්ලන්ගේ අවුරුදු 25ක experience එකත් එක්කලා ඒගොල්ලන්ට ඕන වුණා රටින් එතරට යන්න ඉන්ටර්නැෂනල් මාකට් එකට යන්න වුණා. ඉතින් ඒකේ concept එක තමයි ඩුබායි වලට ගෙනාවේ. මාව මේදී හම් වෙලා අපි මේ ඩුබායි එකේ ගොඩක් තැන් බැලුවා මේ වැඩේ කරගන්න හොඳ සුදුසු ස්ථානයක්. සුදුසු ස්ථානයක් තෝරගන්න කියන්නේ අපිට හැම දෙයකම පහසු තැනක් වෙන්න ඕනේ. ඒ කියන්නේ අපෙන් සේවාව ලබා ගන්න පුද්ගලයන්ට easy access එකක්. ඒ කියන්නේ ලේසියෙන් පහසුවෙන් අපේ showroom එකට එන්න පුළුවන් තැන. metro station එක ළඟම තියෙනවා. බස් ස්ටෑන්ඩ් එකක් තියෙන්න ඕනේ. එතකොට ඒගොල්ලන්ට මොකද හැමෝටම වාහනයක් නැහැ මේ රටේ. ඉතින් ඒක නිසා අපි ඒ දේ තමයි මූලිකත්වයේ කරගෙන මේ showroom එක හොයන්න පටන් ගත්තා. ඉතින් අපිට මේ වගේ සූපාසු හොඳ VIP හොඳ ලොකේෂන් එකක් අපිට හම්බුණා අපේ වැඩේට. ඉතින් අපි ඒ හම්බෙච්ච ෂෝරූම් එකෙන් අපි උපරිම ප්‍රයෝජන ගත්තා. අපිට කොහොමද මේක මොකද මේක ගොඩක් මාත් එක මම තමයි ඉන්ටීරියර් එක කරේ මේකේ සම්පූර්ණයෙන්ම ලස්සනට කරලා තියෙනවා. අනිවාර්යෙන් මේක ස්කිල් ටැලන්ට් මගේ කම්පැනියෙන් තමයි මේ ඉන්ටීරියර් කරේ. මේ concept එක හදාගන්න මට ගොඩක් උදව් වෙච්ච චරිතය තමයි අසංකයි චන්නයි. මොකද මේගොල්ලන් මෙයා ඩිසයින් අඳිනවා මාත් එක්ක කතා කරනවා රණ්ඩු වෙනවා මේක හරි නෑ කියනවා. ඉතින් අපි ගොඩක් දේවල් කරලා තමයි මෙතනට මේක මෙච්චර ලස්සන ෂෝරූම් එකක් හදාගන්න එක තැනකට ඇවිල්ලා මේ දේ කරේ. ඉතින් ගොඩක් සතුටුයි. මොකද මේක අපි පළවෙනි දැන්ට හිතන් ඉන්නේ පළවෙනි ෂෝරූම් එක මෙතන අසංකයි චානකයි ඉදිරියට කියයි අපි ඉස්සරහට තවත් ෂොප් ඕපන් කරන්න කියලා. අනිවාර්යයෙන්. ඉතින් ඒක තමයි අපි දැන් තියෙන පරමාර්ථය අපේ ශ්‍රී ලාංකික පුද්ගලයන්ට කියන්නේ ඉන්න කට්ටියට නොමිලේ සේවාවන් ලබා දෙන්න අස්සේ පරීක්ෂාව වගේ දේවල් ඒක චානකය පැහැදිලි කරලා දෙයි ඉදිරියට. ඒක තමයි අපි දැන් තියෙන මේ දේ ඇත්තටම. ඉතින් අසංකයි මේ ඔයා දැන් මේකේ Eyefinity එකේ පාර්ට්නර් කෙනෙක් වශයෙන් ලංකාවේ ඉඳලා ඩුබායි වලට ඇවිල්ලා මේ වගේ බිස්නස් එකක් පටන් ගන්නවා වගේ කොහොමද තිබ්බ චැලෙන්ජස් ඒ වගේම දැන් මෙතනින් දැන් අපි හිතමු ලංකාවේ කෙනෙක් ආවොත් එහෙම මෙතනින් ලැබෙන ඒගොල්ලන්ට මොනවා හරි ස්පෙෂල් ඕපර් එකක් ලැබෙනවද? ඒ විස්තර චුට්ටක් අපි කියමු. ඔව් ඇත්තටම ලංකාවේ අපි බ්‍රාන්චස් කීපයක්ම ව්‍යාප්ත කරලා තියෙනවා ලංකාව පුරා. ඉතින් අපි බැලුවා මේ එතනින් එහාට මේක කොහොමද බිස්නස් එක දියුණු කරගන්න ඕනේ කියලා. ඊට පස්සේ අපි ඩුබායි රාජ්‍ය තෝරගත්ත අපේ ඊළඟ ස්ටෙප් එක තියන්න. ඉතින් ඩුබායි වලට ඇවිල්ලා අපි කලින් මාස කීපයකට කලින් ඇවිල්ලා මාකට් සර්වේ එකක් කරලා
මොන වගේ බිස්නස් බෑග්ග්‍රවුන්ඩ් එකක්ද මෙහි තියෙන්නේ කියලා බලලා ඒකගේ ස්ටඩි එකක් කරලා තමයි මේ තීරණයට ආවේ. එකපාරම අපි ඩිසිෂන් එකක් අරගෙන ආව නෙමෙයි. ඊට පස්සේ අපි නැවතත් මාස 3කට කලින් වගේ ඇවිල්ලා මෙහි බිස්නස් සෙටප් එක කරන්න පටන් ගත්තා. ඒකට කසුන් අපිට උදව් කරා. මොකද හේතුව අපි අලුත් මේ රටට කසුන් අවුරුදු 21ක් මේ ඩුබායි වල ඉන්න කෙනෙක්. ඉතින් ඒකින්ද අපිට ගොඩක් ලොකු උදව්වක් දුන්නා. මුල සිටම කොහොමද තැනක් හොයාගන්නේ, මොන වගේ තැනක්ද හොඳ, එයාගේ ඇඩ්වයිස් ගොඩක් යටතේ තමයි අපි මේ ඩිසිෂන් ටික අරගෙන මේක ආරම්භ කරේ. ඉතින් මේ ඩුබායි වල ව්‍යාපාරයක් ආරම්භ කරනවා කියන එක ලේසි කාරණාවක් නෙමෙයි. ඒක විශේෂයෙන් අපි පටන් ගත්තේ ඕල්රෙඩි අපි ඒ කියන්නේ මේ ලොකු ස්කේල් එකකින් පටන් ගත්තේ මේක. ඉතින් ඒකට ලොකු උදව්වක් වුණා මෙයා. මොකද හරි තැන තෝරගන්නවා වගේම මේ රටේ ඉන්න ගොඩක් ශ්‍රී ලාංකිකයන්ගේ තියෙන ඒ කියන්නේ විස්තර ඒ කටියත් එක්ක තියෙන ඇඳුනුම්කම් ඒ ඔක්කොම අපිට ඩෙවලොප් කරගන්න පුළුවන් කරන. මොකද මෙහි දැනටමත් ලොකු ව්‍යාපාරික ප්‍රජාවක් ඉන්නවා ලංකාවෙන් ඇවිල්ලා ලොකු බිස්නස් කරන කට්ටිය. කියන්නේ රෙස්ටුරන්ට් කරනවා, කාගු කරනවා. එතකොට ඒ වගේ ලොකු ව්‍යාපාර කරන කට්ටිය ඉන්නවා. ඉතින් ඒ කට්ටියව අඳුන්වලා දීලා කොහොමද මේ බිස්නස් එක කරන්නේ මෙහි, කොහොමද මෙහි කරන්න අවශ්‍ය වෙන්නේ, කියන්නේ වටපිටාව පරිසරයේ ව්‍යාපාරිකයන්ගේ වටපිටාව පරිසරයත් අපිට සම්බන්ධ කරලා දුන්නේ මෙයා. මොකද ලොකේෂන් එකක් හොයාගන්න එකත් එන අමාරු වැඩක් ඩුබායි වල බිස්නස් එකක් කරද්දී අනිවාර්යයෙන්ම ප්‍රධානම දේ ඇත්තටම. ඉතින් ඇත්තටම ලොකු ඩිවලොප්මන්ට් එකක් අපි කලින් ගිය අවුරුද්දේ දෙසැම්බර් වගේ ඇවිල්ලා බලනවට වඩා මේ අවුරුද්දේ මේ වෙනකොට ඒ කියන්නේ පෙබ්‍රවාරි මාර්තු වෙනකොට ලොකු ඩිවලොප්මන්ට් එකක් දැක්ක අපි කොරෝනා වලින් පස්සේ බිස්නස් වල අඩුවක් තිබිලා තියෙනවා මෙහි. ලොකු ඩිවලොප්මන්ට් එකක් දැක්කා. තැනක් හොයාගන්න එක ලොකු අපහසුතාවයක් වුණා. ඒවට ඔක්කොම උදව් කරේ කසුන්. ඊට පස්සේ අපි ව්‍යාපාරයේ මෙහෙට ගෙනල්ලා කොයි වගේ ස්කේල් එකකින්ද පටන් ගන්න කියන එක තීරණය කරා. ඒ කරලා අපි ඇත්තටම අපි හිතුවටත් වඩා හොඳ ආකාරයට අපිට මේක ව්‍යාපාරේ පටන් ගන්න පුළුවන් වුණා. ඉන්ටීරියර් පාර්ට් එකේදී කසුන් කිව්වා වගේ මුලින් ඉඳන්ම ස්කිල් ටැලන්ට් මෙයාගේ කම්පැනි එක ඉන්ටීරියර් වර්ක්ස් එතකොට අනිත් renovation parts ඔක්කොම මේ කම්පැනියෙන් කරනවා. අපි ඒකෙත් පොඩි මෙයාගේ නම්බර් එක අපි දෙමු. කාට හරි ඉන්ටීරියර් ඩිසයින් මොනවා හරි වැඩක් කරගන්න ඕන නම් ඇත්තටම කියනවා නම් කාට හරි තමන්ගේ ෂොප් එකක්, රෙස්ටෝරන්ට් එකක්, ඔෆිස් එකක් ෆිට අවුට් කරගන්න ඕන නම් ඒ වගේම තමයි කමර්ෂල් වගේම තමයි රෙසිඩෙන්ෂියල් යුනිට් මම renovation මොඩිෆිකේෂන් කරනවා. ඉතින් ඩුබායිගේ ගොඩක් නමක් තියාගෙන තියෙන කම්පැනියක් තමයි ස්කිල් ටැලන්ට් ඉන්ටීරියර් ඩිසයින් කියන්නේ. ඉතින් මගේ පර්සනල් නම්බර් එක දෙන්න පුළුවන් 052 33 99 694 52යි 52යි 33යි 99යි 694 ඕන කෙනෙක්ට සම්බන්ධ කරගන්න පුළුවන් WhatsApp හරහා හරි ඩිරෙක්ට් කෝල් එකක් කරලා තමන්ට මොනවාද මේන්ටනන්ස් වැඩ වුණත් අපිට කරන්න පුළුවන්. මගේ ටීම් එකක් තියෙනවා. ඉතින් ඒ වගේ සේවාවන් අපේ කම්පැනි හදලා ලබා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඔව් අපි ඒක නම්බර් එක ඩිස්ක්‍රිප්ෂන් එකෙත් දෙන්නම්. ඉතින් ඕනම ඉන්ටීරියර් ඩිසයිනර් වැඩක් තියෙනවා නම් ඉතින් ලංකාවේ අයට කරගන්න ඕන නම් ඔන්න ඉතින් නම්බර් එක තියෙනවා. කෝල් එකක් දීලා කන්ටැක්ට් කරගන්න පුළුවන්. ඉතින් අපි ඉන්ටීරියර් පාර්ට් එකේ මේ විදිහට වැඩ ටික කරගෙන ගියා. ඇත්තටම මේකෙදී බලාපොරොත්තු වෙන්නේ ශ්‍රී ලාංකිකයන්ට මූලිකත්වය දීලා මේ රටේ වැඩ කරන. ඒ කියන්නේ මේ රටේ ජොබ් කරන කට්ටිය හැමෝම වගේ ජොබ් කරන කට්ටිය ඉන්නේ. ඉතින් ඒ කට්ටියට පහසු මිලකට විශේෂ වට්ටම් යටතේ කන්නාඩි දෙකක් ඇහැ පරීක්ෂා කරලා කන්නාඩි දෙකක් ගන්න පහසු ස්ථානයක් හදලා දුන්න එක තමයි අපි කරේ. ඉතින් මෙතෙන්දී මේ අපෙන් වෙන සේවාවල් ටික චානක චුට්ටක් ඒක පැහැදිලි කරයි. ඉදිරිපත් කරයි. ඉතින් අපේ තවත් පාර්ට්නර් කෙනෙක් ඉන්නවා චානක අයියා. ඉතින් චානක අයියාගේ පොඩ්ඩක් චානක අයියා අපිට පැහැදිලි කරමු ඔයාගේ බෑග්ග්‍රවුන්ඩ් එකයි. ඒ වගේම දැන් මෙතනට ආවට පස්සේ කවුරු හරි ග්ලාස් එකක් ගන්න මෙතන තියෙන ග්ලාස් වර්ග, ප්‍රේම් වර්ග ඒ වගේම දැන් මෙතනට ආවට පස්සේ ඇස් පරීක්ෂාවක් සිදු වෙනවද? අපිට ඒ චුට්ටක් ඒ විස්තර ටිකක් පැහැදිලි කරමු. හරි. මම ඇත්තටම මේ ඔප්ටිකල් ෆීල්ඩ් එකේ මම ඔප්ටෝමෙට්‍රිස් කෙනෙක්. එතකොට අවුරුදු දැනට 25ක විතර එක්ස්පීරියන්ස් එකක් තියෙනවා. ඒක ඒ කියන්නේ මට විතරක් නෙමේ අසංක සහ චන්න අනිත් පාර්ට්නර්ස් අපේ අනිත් දෙන්නටත් ඒ එක්ස්පෝස් එකම තියෙනවා. ඒ කියන්නේ ලංකාවේ විතරක් නෙමේ පිටරටත් අපේ එක්ස්පීරියන්ස් එක ෂෙයා වෙලා තියෙනවා. ඉතින් ඒකත් එක්ක තමයි ඇත්තටම මේ ෆීල්ඩ් එකේ අපිට ලංකාවෙන් අපි කාලයක් තිස්සේ ලංකාවේ ඉඳලා වැඩ කරලා ඉතින් එහාට අපිට මේ ලංකාවෙන් පිටට මේ ව්‍යාපාරය ගෙනල්ලා ඒ සර්විස් එක අපේ අයට විශේෂයෙන්ම අපේ අයට සහ අනිකුත් ඒ පිටරට ඉන්න අනිත්
පාරිභෝගිකයන්ටත් අපි දෙන්න ඕනේ කියන ඒ concept එක ආවේ. ඒ ගත්ත experience එකත් එක්ක. ඉතින් එතනින් එහාට කතා කරනවා නම් ආපු අනිත් ප්‍රශ්නෙට මේ Eyefinity Optics එකට ආවොත් ඇත්තටම eye test එක අනිවාර්යයෙන්ම අපි free කරන්න arrange කරලා තියෙනවා. ඉතින් ඒකට විශේෂයෙන්ම කියන්න ඕනේ දැනට eye test එකක් කරගන්න එනකොට ඒක දැන් ටෙක්නොලොජි එක කියන එක ගොඩක් ඉන්වෝල්ව් වෙනවා මේකත් එක්ක. ඒ ඩයග්නොසිස් පාර්ට් එකේදී ඉතින් ඒකෙදී අපේ Eyefinity Optics එකේ දැනට තියෙන ලේටස්ට්ම ටෙක්නොලොජි එක පාවිච්චි කරලා ඒ equipments අපි install කරලා තියෙනවා. ඉතින් ඒක ගොඩක් accurately අපිට කරන්න පුළුවන්. සහ අපේ branding ගත්තොත් අපි දැනට ලෝකේ අපි කිව්වොත් well known brands Luxottica group එකේ තියෙන Ray-Ban, Oakley, Vogue, එතකොට Emporia Armani, Armani Exchange ඒ වගේ brands ඒ වගේම Derigo group එකේ තියෙන Police එතකොට Fila, Bolon ඒ වගේ brands Safilo group එකේ තියෙනවා Carrera, Tommy Hilfiger ඒ වගේ brands අපි Eyefinity Optics එකේ අපි ගාව තියෙනවා. ඉතින් ඊට අමතරව ලෝකයේ නම ගිය lenses දැන් අපි කන්නඩියක් කතා කරනකොට ෆ්‍රේම් එක විතරක් නෙමෙයි ඒකට දාන lens එකකුත් තියෙනවා. ඒතකොට මේ lenses පවා අපි arrange කරලා තියෙන්නේ දැනට ඒ කියන්නේ තියෙන හොඳම quality එකේ lenses supply කරන Ceylon, එතකොට Carl Zeiss, එතකොට Rodenstock ඒ වගේ companies වල. ඉතින් හොඳම quality එකේ glass එකක් තමයි එහෙම නැත්නම් spectacle එකක් තමයි මේ ගන්න පුළුවන් වෙන්නේ. ඒක affordable price එකකට. ඒ කියන්නේ competitive affordable price එකක්. ඉතින් ඒ වගේ විශේෂයෙන් කියන්න ඕනේ අපි මෙතනදී ලංකාවේ කට්ටියට මේ ඩුබායි වල ගොඩාක් මම හිතන්නේ ලංකාවේ කට්ටිය ගොඩාක් ලොකු කමියුනිටි එකක් ඉන්නවා. ලංකාවේ කමියුනිටි එක බැලුවොත් එහෙම ගොඩක් අල්බර්ෂාවල ගොඩක්ම වැඩි ලංකාවේ. අල්බර්ෂාවලත් ගොඩක් ඉන්නවා ලංකාවේ කමියුනිටි එකක්. ඒ වගේම දැන් මෙතනට ග්ලාස් එකක් ගන්න එන කෙනෙක්ට කොච්චර වෙලාවකින් ග්ලාස් එකක් ගන්න පුළුවන්ද? මෙහෙමයි eye test එක කරලා ෆ්‍රේම් එක තෝරලා ඒ වැඩ ටිකට සාමාන්‍යයෙන් පැය භාගයක් වගේ ඇතුළත ඒ වැඩ ටික ඔක්කොම කරගන්න පුළුවන්. ඊට පස්සේ කන්නඩිය අපි හදලා දෙන්න ඒක වෙනස් වෙනවා. ඒ කියන්නේ යාගේ ප්‍රෙස්ක්‍රිප්ෂන් එක අනුව වෙනස් වෙනවා. සමහර ඒවා අපිට එක දවසින් දෙන්න පුළුවන් ඒවාත් තියෙනවා. සමහර ඒවා තියෙනවා අපිට කස්ටමයිස් කරලා දෙන්න වෙනවා. එතකොට දවස් 3ක 4ක වගේ කාලයක් යන්න පුළුවන්. නමුත් කාට හරි කෙනෙක්ට මොකක් හරි හේතුවකට හදිසිය ඒ කියන්නේ මොකක් හරි හදිසි අවශ්‍යතාවයක් තියෙන වෙලාවලදී අපි ඒකට ප්‍රයොරිටි දීලා අනිවාර්යෙන් ඊට කලින් අපිට කරන්න පුළුවන්. ඊට අමතරව කියන්න ඕනේ contact lenses. contact lenses උත් දැනට ලෝකේ තියෙන හොඳම contact lenses හදන companies එක තමයි අපි ඩීල් කරන්නේ. ඒක මේ කවුරුත් මේ ඩීලර් කෙනෙක්ගේ හරහා නෙමෙයි. ඒක අපි direct ඒ companies එක්ක මෙහි තියෙන ඊළඟ අපිට තියෙන අවස්ථාව තමයි ඒක. ඒ කියන්නේ දැන් අපි frames ගත්තත්, lenses ගත්තත්, sunglasses ගත්තත්, contact lenses ගත්තත් මේ හැම එකක් එක්කම අපි ඒ direct ඒ manufacturer එක්ක එහෙම නැත්නම් company එකත් එක්ක තමයි ගනුදෙනු කරන්නේ. ඉතින් ඒක නිසා හොඳ price එකක් අපිට දෙන්න පුළුවන්. මෙතන අතරමැදියෙක් කවුරුත් නැහැ. එලින්ම අපිට අපේ showroom එකටම ඒ බඩු ටික ඒ manufacturer එකෙන් අපිට ලැබෙනවා. එතකොට හොඳ price එකක් අපිට දෙන්න පුළුවන්. විශේෂයෙන්ම කියන්න ඕනේ මේ ලංකාවේ කමියුනිටි එකට අපි ඒකට වෙනම ඒ කියන්නේ ස්පෙෂල් ඔෆර්ස් අපි හදලා තියෙනවා. අනිත් අයටත් වඩා අපි ඒගොල්ලන්ට වැඩිපුර ඩිස්කවුන්ට් එකක් දෙන්න අපි මැනේජ්මන්ට් එක තීරණය කරලා තියෙනවා. ඉතින් ඒ සර්විස් එකත් ගන්න පුළුවන්. ඔන්න ලංකාවට ලොකු වාසියක්. ඔන්න ඉතින් අල්බර්ෂා වලට එන්න පුළුවන්. අපි කියමු contact number එකකුත් එතකොට කාට හරි ග්ලාස් එකක් ගන්න ඕන වුණොත් ඒගොල්ලන්ට contact කරගන්න පුළුවන් මේ. ඔව් ටෙලිෆෝන් නම්බර් එක 052 873 9000 052 873 9000 ඒකට කතා කරන්න පුළුවන්. අපි සතිය දවස් 7ම උදේ 10 ඉඳන් රාත්‍රී 10 වෙනකන් විවෘත කරලා තියෙනවා. එතකොට මම හිතන්නේ නිවාඩු දවසක ඕන වෙලාවක පාස් වෙලාවක ඇවිල්ලා කරගන්න පුළුවන්. අනික ලොකේෂන් එකත් අපි පොඩ්ඩක් කියමු. මේ ලොකේෂන් එකක් තියෙන්නේ මෙට්‍රෝ ස්ටේෂන් එකක් ළඟමයි. අපි ලොකේෂන් එකත් පොඩ්ඩක් කියමු. එතකොට ඔව් මේක තියෙන්නේ අල්බර්ෂා 1 වල ස්ට්‍රීට් නම්බර් 38 මෂ්රෙක් මෙට්‍රෝ ස්ටේෂන් එක පේන දුරින් වගේ තියෙන. එතන ඉඳන් විනාඩි 5ක ඇවිදගෙන එන දුර. ඉතින් ගොඩක් easy access එකක් තියෙන්නේ. ඕන කෙනෙකුට මෙතනට එන එක ලොකු කරදරයක් නැතුව එන්න පුළුවන්.
ඔන්න ඉතින් ලංකාවට මාර වාසියක්. ඉතින් මෙතනට ඇවිල්ලා ඕගොල්ලන්ගේ හයි පරීක්ෂාවත් චෙක් කරගෙනම මෙතනින් ඕගොල්ලන්ට ගාස් එකක් ගන්න පුළුවන්. ඉතින් අපිටත් ලොකු ආඩම්බරයක් ලංකාවේ ඔප්ටිකල් ෂොප් එකක් ඩුබායි වල ආරම්භ කිරීම ගැන. ඉතින් අපි හිතනවා ඩුබායි වල විතරක් නෙමෙයි අනිත් රටවලටත් ඕගොල්ලන්ට ඉක්මනින්ම තවත් ඔප්ටිකල් ෂෝරූම් ඕපන් කරන්න ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඇත්තම කියනවා අන්තිම වශයෙන් කියන්න තියෙන්නේ අපි ආදරෙන් ආරාධනා කරනවා අපි ශ්‍රී ලංකාවේ ඉන්න හැමෝටම මොකද චානකయ్య කිව්වා වගේ S2 පරිස්සම් කරගන්න ඕන. මොකද මේ රටේ ගොඩක් අවුව වැටෙන රටක්. ඉතින් අපි ගොඩක් කට්ටිය හිතන්නේ නැති දේවල් තමයි මේකද අපි ගොඩක් කට්ටිය ස්පෙක්ස් දෙයක් පාවිච්චි කරනවා අඩුයි ගොඩක් කියලා සන්ග්ලාස් දෙයක් ගන්නවා ඒකත් හොඳ දෙයක් වෙන්න බෑ අඩු ගණන් අඩුවට. ඉතින් අපි ගොඩක් දේවල් වලට සල්ලි මුදල් වියදම් කරනවා මේ රටේ. මේ රටේ ඔව්. අපි හිතන්නේ නැති දේවල් වලට මුදල් වියදම් කරනවා. ඉතින් මම හිතනවා අපේ S2 පරිස්සම් කරගත්තොත් අපි ජීවිතේම ලස්සන කරගන්න පුළුවන්. ඉතින් එන්න මේ වගේ තැනකට මොකද ඕගලන්ට මේ වෙන තැන් වලට වඩා අඩුවෙන් ඩිස්කවුන්ට් එකක් දාලා Eyefinity එකෙන් ගන්න පුළුවන් සන්ග්ලාසස් ඒ වගේම contact lens යන හැමදේම. ඉතින් අපි ආරාධනා කරන්නේ අපේ කට්ටිය ඕගලන් වෙනුවෙන් තමයි මෙතන අපි විවෘත කරලා තියෙන Eyefinity Optical Showroom එක. අපේ තැනට ඇවිල්ලා ඒ වෙනස අත්විඳින්න කියලා මම ආදරෙන් ආරාධනා කරනවා අපි හැමෝටම.